ඉස්කෝලේ අයියලා අක්කලා හිටපු ගමන් ප්‍රින්සිපල් මහත්තයා ළඟට පටවන් යනවනේ. ඒ මොකද? යාළු වෙලා. එහෙමනේ. සිත්තරුටත් ඉන්නවා දෙකක්. නෑනේ. හොඳ කොල්ලා. පරිස්සමෙන්. සිත්තරුට ඉඳ ගන්න පුළුවන් එක අවස්ථාවක් මං දෙනවා. ඉස්කෝලේ කිසිම ගෑනු ළමයෙකුට තරහ ගිහිල්ලා රණ්ඩු වෙලා අත තියලා නැත්තම් ඉඳ ගන්න පුළුවන්. අත තියලා තියෙනවා නම් හිටන් ඉන්න පුළුවන්. අත තියලා වැඩ පටන් අරන්. ගාන් වෙනවනේ මං කියන ඒවට නේ. කේන්ති යනවනේ නේ පොඩි වුණා. වැඩියෙන්ම ගහන්නේ කාටද? නමක් තියනවද? ඉන්නෝනේ කියලා කියනීම කෙල්ලෝ ඉස්කෝලේ ටීචර්ලාට. කවුද නම? තිලිනි මූ දන්නා ඔක්කොම. අඩේ තිලිනි පන්තියේද? නෑ කවුද? ආ වාඩි වෙන්න. පොඩි උන් හරි මීට පොලිසියෙන් ආවත් මිනිමැරුමකට ගියාම ළඟට ගන්න ඉස්සෙල්ලාම දෙන්නේ පොඩි උන් ටික. ඇත්ත කියනවා. කියා ගන්න එපා.